වැල්ලවාය විදුලි බල මණ්ඩල කාර්යාලයේ රොමේනියා රැකියාවේ විශ්වාසයේ සන්නාමය සහස්‍ර මහනුවර 1340 අංකයට දැන්ම අමතන්න. නිලධාරීන් පිරිසක් වැල්ලවාය හඳපානාගල ප්‍රදේශයේ නිවසක විදුලිය විසන්ධි කිරීමට කටයුතු කර තිබෙනවා. එම නිවසේ පුද්ගලයා විදුලි බිල නොගෙනවීම හේතුවෙන් විදුලි සේවකයින් එම නිවසේ විදුලිය විසන්ධි කිරීමත් සමග උරණ වූ නිවෙස් හිමි පුද්ගලයා කැත්තක් රැගෙන විත් විදුලි සේවකයින්ට පහර දීමට උත්සාහ කර තිබෙනවා. එවිට නිවෙස් හිමි පුද්ගලයා එම ස්ථානයේ අසෝබන ලෙස හැසිර තිබෙනවා. මේ සම්බන්ධයෙන් විදුලි බල මණ්ඩල නිලධාරීන් වැල්ලවාය පොලිසියට කළ පැමිණිල්ලක් අනුව සැකකරු පොලිස් අත්අඩංගුවට ගෙන වැල්ලවාය මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව මේ මස 17 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. උඹගේ නම්බරේ උඹ WB. යා, දැන් ඉන්නේ මං හොයාගන්නම් උඹ. යම යම. යයි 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 යයි. කනිසම කරවල දෙන්න පුකා පුකා මේ ආ වීඩියෝ කරගනි. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට ඔබේ ආතරයිටිස් ඇතුළු සියලුම සන්ධි රෝග සඳහා නිෂ්පාදිත දීඝායු සන්ධි පුනර්ජීවක ප්‍රතිකාර කට්ටලය. ශරීර අභ්‍යන්තරයට පෝෂණය ලබා දී ආතරයිටිස් ඇතුළු සියලුම සන්ධි රෝග සුව කිරීමට දීඝායු ජොයින්ට් හීලර් කරල්. ශරීරයේ සන්ධි රෝග ස්ථානවල මතුපිට බාහිර ආලේපනය සඳහා දීඝායු ජොයින්ට් හීලර් ආලේපනය. ආලේපයෙන් පසු පහසුවෙන් සන්ධි වේදනා ස්ථාන තැවීමට විදුලි සන්ධි තවනය. මේ සියලුම ප්‍රතිකාර එකම කට්ටලයක් ලෙස දැන් ලබාගත හැක. කුරියර් මගින් නිවසට ගෙනැවිත් දීමට රුපියල් 5990ක් පමණි. අදම අමතා ඔබේ සියලු සන්ධි රෝග ඉක්මනින් සුව කරගන්න.